අයිබෝවන් අද මම යනවා සීගිරිය බලන්න. සීගිරිය බලන්න යනවා විතරක් නෙවෙයි සීගිරිය පිළිබඳව ගැඹුරු විග්‍රහයක් කරන්න මේ වීඩියෝ මාලාව තුලින් මම බලාපොරොත්තු වෙනවා. මේක එක වීඩියෝ එකකින් දෙකකින් ඉවර කරන්න පුළුවන් කතන්දරයක් නෙවෙයි. සීගිරිය පිළිබඳව වෙනස්ම විදිහකට දකින්න කැමති කෙනෙකුට ඒ වගේම සීගිරිය පිළිවෙලට බලන්න කැමති කෙනෙකුට මම හිතනවා මේ වීඩියෝ මාලාව සෑහෙන වැදගත් වෙයි කියලා. සාමාන්‍ය දේශීය සංචාරකයන්ට සීගිරියට ඇතුල් වෙන්න තියෙන්නේ සීගිරිය බටහිර පැත්තෙන්. ඉතින් බටහිර පැත්තෙන් අපි ඉස්සරහට එද්දී අපිට හම් වෙනවා මෙන්න මේ වගේ දිය පාරක්. මේ තමයි යාන් ඔය. යාන් ඔය අපිට වැදගත් වෙනවා සීගිරිය ගැන කතා කරද්දී. මොකද සීගිරියට ජලය සපයපු එක් ප්‍රධාන ජල මූලාශ්‍රයක් තමයි මේ යාන් ඔය කියලා කියන්නේ. ඉතින් අපි ඒ ගැන බොහොම විස්තරාත්මකව ඉදිරි වීඩියෝ වලදී කතා කරමු. අපි යාන් ඔය පහු කරගෙන තවදුරටත් ඉස්සරහට යනවා. මේ යන අතරේ අපි සීගිරිය පිළිබඳව පුංචි හරි අවබෝධයක් ලබාගෙන යන්න ඕන කියලා හිතෙනවා. මොකද සීගිරිය කියලා කියන්නේ වසර බිලියන 400ක විතර ඉතිහාසයක් තියෙන ශේෂ කඳු වැටියක්. හැබැයි අපිට සීගිරිය මේ තරම්ම වැදගත් වෙන්නේ මේ සීගිරිය ආශ්‍රිතව සිද්ධ වෙලා තියෙන මානව ක්‍රියාකාරකම් හේතුවෙන්. සීගිරිය ආසන්නෙම තියෙන පොතාන කියන ගල් ගුහා සංකීර්ණයෙන් හම්බෙලා තියෙනවා ප්‍රාග් ඓතිහාසික මානව ඇටසැකිලි කිහිපයක්. මේ පොතාන කියන ගල් ගුහා සංකීර්ණයට ගිහිල්ලා අපි ඒ පිළිබඳව වැඩි දුරටත් කතා කරමු. ඒ වගේමයි බොහෝ දෙනෙක් තුල විශ්වාසයක් තියෙනවා රාවණ රජතුමා හා සම්බන්ධ කතාපුවත් බොහෝමයක් මේ සීගිරිය ආශ්‍රිතව ගොඩ නැගුණා කියන එක. රාවණ රජතුමාගේ බලකොටුවක් විදිහට මේ සීගිරිය භාවිතා කරා කියලා බොහෝ දෙනෙක් තුල ලොකු විශ්වාසයක් තියෙනවා. ඉතින් මේ විශ්වාස සහ තියෙන සාධකත් එක්ක අපි මේ පිළිබඳවත් ඉස්සරහට කතා කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඒ වගේමයි මේ සීගිරිය කියන අති දැවැන්ත නාගරික සැලැස්ම පිළිබඳව නාගරික නිර්මාණය පිළිබඳව කතා කරද්දී අනුරාධපුර යුගයේ කාශ්‍යප රාජ්‍ය කාලය අපිට අමතක කරන්න බෑ. මේ තියෙන බොහෝ පුරාවිද්‍යාත්මක නටමුන් අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ අනුරාධපුර යුගයේ කාශ්‍යප රාජ්‍ය කාලේ ඉදි කරපු දේවල්. ඉතින් මේ හැම කරුණක් පිළිබඳවම මේ වැඩසටහන් මාලාවෙන් අපි විස්තර කරලා කතා කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මේ පුංචි විස්තරයත් එක්ක අපි හිමිහිට ඉස්සරහට ආවා. එහෙම එද්දි අපිට හම්බෙනවා ටිකට් ගන්න තියෙන ටිකට් කවුන්ටර් එක. ඒ ආසන්නයේම අපිට කෞතුකාගාරයට යන මාර්ගයත් බලා ගන්න පුළුවන්. සීගිරියට එන කෙනෙක් අනිවාර්යෙන්ම සීගිරි කෞතුකාගාරයට ගිහිල්ලා සීගිරිය බලන්න යන්න. මොකද සීගිරි කෞතුකාගාරයෙන් අපිට දැනගන්න පුළුවන් විස්තර ගණනාවක් තියෙනවා. හැබැයි අද අපිට සීගිරි කෞතුකාගාරයට යන්න හැකියාවක් නැහැ. මොකද රූගත කිරීම කිසිවක් සීගිරි කෞතුකාගාරයේ සිද්ධ කරන්න දෙන්නේ නැහැ. ඉතින් කොහොම වුණත් සීගිරි කෞතුකාගාරය සීගිරිය නරඹන්න එන කෙනෙකුට ඉතාමත් වැදගත් වෙන තැනක්. මේ කෞතුකාගාරයේ ආසන්නයේ මේ කෞතුකාගාරයට යන මාවත ආසන්නයේම තියෙනවා මෙන්න මේ වගේ දිය අගලක්. මේක ඇත්තටම ආරක්ෂිත උපක්‍රමයක් විදිහට භාවිතා කරපු දිය අගලක්. මේකට කියන්නේ පිට දිය අගල කියලා. හැබැයි මෙහි වැඩ කටයුතු නිමාවක් දකින්න ලැබිච්ච නැති බවක් තමයි පේන්න තියෙන්නේ. එහෙම නැත්නම් මේ දිය අගල පිළිබඳව ලොකු සැලකිල්ලක් දක්වලා නැති බවක් පේන්න තියෙනවා. ඉතින් කොහොම වුණත් මේ තමයි සීගිරියට ඇතුල් වෙද්දී අපිට හම්බෙන පළවෙනි දිය අගල. අපි මේ පළවෙනි දිය අගලත් පහු කරගෙන ඉස්සරහට යනවා. මෙහෙම ඉස්සරහට යද්දී අපිට හම්බෙනවා මෙන්න මේ වගේ පිළිරුවක්. මේ තමයි මහාචාර්ය සෙනරත් පරණවිතාරණ ශූරීන්ගේ පිළිරුව. සෙනරත් පරණවිතාරණ මහත්තයා තමයි ලංකාවේ පළවෙනි පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා බවට පත් වුණේ. ඉතින් ඔහු සීගිරියේ වැඩි කාලයක් ගත කරලා මේ සීගිරිය පිළිබඳව සොයාගත්ත දේවල් එක්ක ඔහුට කරන ලද ගෞරවයක් විදිහට තමයි මේ ප්‍රතිමාව මේ පරිශ්‍රයේ මේ විදිහට ඉදි කරලා තියෙන්නේ. හරි, ඉතින් අපි තවදුරටත් එමෙහිට ඉස්සරහට යමු. මොකද සීගිරිය අපිට බලන්න බොහෝ දේවල් තියෙනවා. ඉතින් මෙහෙම අපි පුංචි දුරක් ඉස්සරහට එද්දී අපිට හම්බෙනවා විශාල ගඩොල් බැම්මක්. ඇත්තටම මේක ප්‍රාකාරයක්. මේ ප්‍රාකාරය සීගිරිය වටේම තියෙනවා. විශාල ප්‍රාකාරයක්. ඔයාලට මෙතන දකින්න පුළුවන් මේ බැම්මේ තියෙන ප්‍රමාණයත් එක්ක මේක කොයිතරම් විශාල ප්‍රමාණයේ ගල් බැම්මක්ද එහෙම නැත්නම් ප්‍රාකාරයක්ද කියන එක. මේ ප්‍රාකාරය හඳුන්වන්නේ මධ්‍ය ප්‍රාකාරයේ විදිහට. ඉතින් මේ මධ්‍ය ප්‍රාකාරයේ ළඟින්
අපි ඇතුළට යමු. මෙතනින් ඇතුළට ගියපුවාම තමයි ටිකට් පරීක්ෂා කරන තැන තියෙන්නේ. ඉතින් මම මේ පැත්තට තමයි මේ විදියට ඇවිදගෙන යන්නේ. මෙතනින් ඇතුල් වෙද්දී අපිට තවත් විශාල දියාගලක් බලා ගන්න පුළුවන්. මේ දියාගල තමයි ඇතුළත දියාගල විදියට හඳුන්වන්නේ. මෙතනින් ඇතුල් වෙන්න වර්තමානයේ නම් පාවිච්චි කරනවා යකඩින් සකස් කරන ලද පාලමක්. විශ්වාස කරනවා ඒ යුගයේ මෙතන ලී වලින් සකස් කරන ලද පාලමක් භාවිතා කරන්නේ නැති කියලා. අවශ්‍ය වෙලාවෙදී පාවිච්චියට ගන්නත්, එහෙම නැති අවස්ථාවලදී අකුලා තියන්නත් මේ පාලම සකස් වෙලා තියෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. ඉතින් මෙන්න මේ කියන බටහිර පිවිසුමින් ඇතුල් වෙද්දී අපිට දැක ගන්න පුළුවන් දෙපැත්තෙන් සකස් කරන ලද ගඩොල් බැමි දෙකක් මැදින් ඉහළට යොදන ලද ගල් පඩි පෙළක් තියෙනවා. මෙන්න මේ කියන තැන හොඳින් මතක තියාගන්න. මොකද අපිට ඉස්සරහට මේ කියන තැන පිළිබඳව අපිට විශේෂයෙන් කතා කරන්න දේවල් ටිකක් තියෙනවා. මම එහෙම කියන්න හේතුව තමයි සීගිරියට ඇතුල් වෙන්න සීගිරියේ ප්‍රධාන පැති හතරෙන්ම පිවිසුම් මාර්ග හතරක් තිබුණු බවට සාධක තියෙනවා. අපි මේ තැන් වලට ගිහිල්ලා ඒ තැන් බලන්නත් හිතාගෙන ඉන්නවා. ඉතින් ඒ නිසා මේ පිවිසුම ඉතාමත් වැදගත්. මේ බටහිර පිවිසුම යොදාගෙන තියෙන්නේ රාජකීය අමුත්තන් වෙනුවෙන්. එහෙම කියන්න සාක්ෂි සාධක ගණනාවක් මේ පරිශ්‍රය තුල අපිට හම්බෙනවා. මේ බටහිර පිවිසුමෙන් ඇතුල් වෙද්දී ඔයාලට දැක ගන්න පුළුවන් විශාල ගොඩනැගිල්ලක් තිබුණ බවට සාක්ෂි සාධක ගණනාවක් මෙතන තියෙනවා. මේ ගොඩනැගිල්ලේ අපි භූමිය දිහා බැලුවොත්, මේ තියෙන පොළොව දිහා බැලුවොත් සුමට කරන ලද ගල් අතුරලා මේ භූමිය සකස් කරලා තියෙනවා. වර්තමානයේ ගත්තොත් නම් ටයිල් ඇල්ලුවා වගේ තමයි මේ භූමිය සකස් කරලා තියෙන්නේ. ඉතින් මෙතන හරි විශේෂත්වයක් තියෙනවා. මොකක්ද මේ ගොඩනැගිල්ල? මේක ඇත්තටම නිර්මාණය කරලා තියෙන්නේ රජු කොහේ හරි දුර බැහැරක ගිහිල්ලා නම්, එහෙම නැත්නම් රජු මාලිගාවේ ඇතුලේ ඉන්නවා නම්, ඇතුල් පරිසරයේ ඉන්නවා නම් රජු අමුත්තන් මුණ ගැහෙන්න පැමිණෙන තුරු අමුත්තන්ට රැඳී ඉන්න තමයි මේ කියන පීඨිකාව සකස් කරලා තියෙන්නේ. ඉතින් වර්තමානයේ වුණත් ප්‍රභූවරයෙක්ගේ නිවසකට යද්දී ඔහු පැමිණෙන තුරු රැඳී සිටින්න ගොඩනැගිල්ලක්, එහෙම නැත්නම් පීඨිකාවක් තියෙනවා. ඒ සංකල්පයම තමයි මෙතෙන්දිත් යොදාගෙන තියෙන්නේ. ඉතින් මේ ගොඩනැගිල්ලේ වටපිටාව ටිකක් බැලුවොත් විශාල කවුළු කිහිපයක් ඔයාලට දැක් ගන්න පුළුවන්. මේ කවුළු මැද ලී කණු සකස් කරලා ඒ ලී කණු උඩ වහලයක් සකස් කරලා තියෙන්නේ ඇති කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. ඉතින් චිත්ත රූපයක් මවාගෙන මේ දිහා බැලුවොත් මේ තියෙන විශාල ලී කණු දර්ශනීය කැටයම් වලින් යුක්ත වෙන්නේ නැති, ඒ වගේම මේ පීඨිකාව තුල ආසන පනවලා තියෙන්නේ නැති, මෙතන පිළිගැනීමේ නිලධාරීන් ඉන්නේ නැති, ඒ වගේම සංග්‍රහ කටයුතු මෙතන සිද්ධ වෙන්නේ නැති, මෙන්න මේ විදිහේ පිළිගැනීමක් සඳහා තමයි මේ කියන ගොඩනැගිල්ල යොදා ගන්න ඇත්තේ කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. ඉතින් අපි මේ සීගිරියේ බටහිර පිවිසුමින් එද්දී මේ හම්බෙන සුවිශේෂී පීඨිකාව පහු කරගෙන අපි ඉස්සරහට ගිහිල්ලා බලමු. මේ සීගිරි පරිශ්‍රය තුල අපිට බලන්න තව බොහෝ දේවල් තියෙනවා. ඉතින් මෙතනින් තව පුංචි දුරක් ඉස්සරහට ආවට පස්සේ ඔයාලට පේනවා දෙපැත්තට යන්න පඩිපෙළ දෙකක් වගේ තියෙනවා. අපි මේ තියෙන එක් පඩිපෙළක ගිහිල්ලා බලමු. ඇත්තටම මේ අපි ගමන් කරන්නේත් ප්‍රාකාරයක් දිගේ, කියන්නේ ආරක්ෂක බැම්මක් දිගේ. මේක ඇතුළතින් නිර්මාණය කරලාද ආරක්ෂක බැම්මක්, එහෙම නැත්නම් ආරක්ෂක පවුරක්. වර්තමානයේ මේ පවුර දිගේ සකස් කරලා තියෙන කොන්ක්‍රීට් යොදපු මාර්ගයක් දිගේ අපි පුංචි දුරක් ඉස්සරහට ගිහිල්ලා බලමු. මොකද මේ සීගිරි පර්වතය විවිධ තැන්වලට විවිධ කෝණයෙන් විවිධ හැඩයෙන් තමයි පේන්නේ. ඉතින් මේ දර්ශනය බලන්න නම් අපි කෙලින් පාරේ සීගිරිය දක්වා ගිහිල්ලා හරියන්නේ නැහැ. අපිට තව බලන්න බොහෝ දේවල් මේ පරිසරය තුල තියෙනවා. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මෙතෙන්ට සීගිරිය කොයි වගේද පේන්නේ. එහෙම නැත්නම් මේ හරිය අපිට බලන්න තියෙන විශේෂ දේවල් මොනවද කියලා. සීගිරිය හරි ලස්සනට මෙතන ඉඳන් අපිට දැක බලා ගන්න පුළුවන්. අද නම් පුංචි මීදුම් රැල්ලකුත් සීගිරි පර්වතයේ වටා ගමන් කරන බවක් පේන්න තියෙනවා. ඉතින් මේක රාජධානියක්ව පැවතිච්ච යුගයේ, මේක අලංකාර උද්‍යානයක්ව පවත්වාගෙන ගිය යුගයේ මෙතෙන්ට පැමිණුණු විශේෂ අමුත්තන්ට සීගිරිය කුතුහලය දනවන තැනක් බවට මෙතින් නම් දිස් වෙන්න ඇති. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ ප්‍රාකාරයේ ඉඳලා පහළ කොටස බලපුවාම විශේෂ ගොඩනැගිලි සංකීර්ණයක නටබුන් අපිට බලා ගන්න පුළුවන්. මේක හරි විශේෂ තැනක්. මේ තැන හඳුන්වන්නේ සුද්‍ර ජල උද්‍යානය කියලා.
ඔයාලට පේනවා ඇති මෙතන තියෙන්නේ විශාල ගොඩනැගිල්ලක නටමුන් නෙවෙයි කුඩා කුඩා කාමර වගේ කොටස් ගණනාවක නටමුන් තමයි මෙතනදලා අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් විශ්වාස කරනවා මේ කුඩා කොටස් එහෙම නැත්නම් මේ කුඩා කාමර ආශ්‍රිතව පුංචි ජල තටාක නිර්මාණය කරලා තියෙන්න ඇති. ඒ වගේ විවිධ මල් වවලා ඒ වගේම සමහර විට පුංචි මාළු වර්ග මේ තැන්වල ජීවත් වෙන්න ඇති. අන්න ඒ විදිහට සකස් කරපු කුඩා ජල උද්‍යානයක් තමයි මේක. ඒ වගේමයි ජලය පිරුණු පුංචි පොකුණු අතර කුඩා කාමර වැනි වෙනස් විදිහේ ගොඩනැගිලි ගණනාවක්ම මෙතන තිබුණු බවට සාධක තියෙනවා. ඒ දේවල් තමයි මේ අපිට මෙතන ඉඳලා බලපුවාම පේන්න තියෙන්නේ. ඉතින් මේ විශේෂ ගොඩනැගිලි සංකීර්ණය කුමන අරමුණකින්ද ගොඩනැගලා තියෙන්නේ කියන එක අපි ටිකක් විග්‍රහ කරලා බලන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මේ මම ගමන් කරන ප්‍රාකාරයේ ඉඳලා එක් පැත්තකින් තියෙන්නේ දියාගල, අනිත් පැත්තෙන් තමයි මේ කියන කුඩා ගොඩනැගිලි සංකීර්ණය තියෙන්නේ. අපි ආපහු මේ ප්‍රාකාරයේ දිගේ ප්‍රධාන මාර්ගය දක්වා ගිහිල්ලා එතනින් පුංචි දුරක් ඉස්සරහට ගිහිල්ලා මේ කියන ගොඩනැගිලි සංකීර්ණය මොකක්ද කියලා ඒ ආසන්නයට ගිහිල්ලා ටිකක් විග්‍රහ කරලා බලමු. ඉතින් අමතක කරන්න එපා මේ සීගිරිය නිර්මාණය කරලා තියෙන්නේ රාජකීයයන් වෙනුවෙන්. ඒ නිසා රාජකීය උද්‍යානයක ගති ලක්ෂණ තමයි මේකේ හැම තැනකම වගේ දක්නට පුළුවන්කම තියෙන්නේ. විශේෂයෙන්ම මේ බටහිර පිවිසුම නිර්මාණය කරලා තියෙන්නේ රාජකීය අමුත්තන් පිළිගන්න. එහෙම නැත්නම් රාජකීය අමුත්තන්ට පැමිණෙන්න. ඒ නිසා මේ පරිශ්‍රය තුල අපිට දකින්න පුළුවන් බොහෝ නිර්මාණ රාජකීය අමුත්තන් වෙනුවෙන් නිර්මාණය කරපු දේවල්. ඉතින් මේ පිළිබඳවත් මතකයේ තියාගෙන අපි ඉස්සරහට යමු. ඉතින් මේ ප්‍රාකාරයේ දිගේ අපි ඇවිල්ලා ආපහු ප්‍රධාන පිවිසුම දක්වා තමයි එන්නේ. මේ ප්‍රධාන පිවිසුමේ ඉඳලා පුංචි දුරක් ඉස්සරහට යද්දී අපිට අර ප්‍රාකාරයේ ඉඳලා දැකපු සුද්‍ර ජල උද්‍යානය හම්බ වෙනවා. ඉතින් මේ සුද්‍ර ජල උද්‍යානයේ ආශ්‍රිතව අපිට කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. විශේෂයෙන්ම මේ ආශ්‍රිතව සිදු කරලා තියෙන කැණීම් වලින් අපිට හම්බෙලා තියෙනවා පර්සියන් වයින් භාජන ගණනාවක්. ඒ අනුව අපිට නිගමනය කරන්න පුළුවන් විදේශ රටවලින් පවා පැමිණිච්ච දූත පිරිස් මේ පරිශ්‍රය තුළ ඉන්නේ. ඒ වගේම වයින් භාජන ගණනාවක් මෙතනින් හම්බ වෙනවා කියන්නේ මෙතන විනෝද කටයුතු ගණනාවක් සිද්ධ වෙන්නේ නැති විනෝදකාමීව ගත කරපු පරිශ්‍රයක් විදිහට මේ පරිශ්‍රය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මහාචාර්ය විනී විතාරණ මහත්තයාගේ මතයක් තියෙනවා සීගිරියේ පිනවන ලියන් හිටියා කියලා. ඒ කියන්නේ පැමිණෙන අමුත්තන් පිනවන්න සඳහා කාන්තාවන් මේ සීගිරි පරිශ්‍රය තුල ඉඳලා තියෙනවා. සීගිරි චිත්‍ර පිළිබඳව අදහස් දක්වද්දිත් ඔහු මේ මතය ඉස්මතු කරලා තියෙනවා. මේ කතාබහත් එක්ක අපි සුද්‍ර ජල උද්‍යානයට තමයි ප්‍රවිෂ්ඨ වෙන්නේ. සීගිරිය බලන්න එන කෙනෙකුට මේ සුද්‍ර ජල උද්‍යානය පිළිබඳව විස්තර සහිත බෝඩ් එකක් මෙතන සඳහන් කරලා තියෙනවා. මෙතන තියෙන විස්තර කියවලා බලලා සුද්‍ර ජල උද්‍යානයට ඇතුළු වෙන්න පුළුවන්. සුද්‍ර ජල උද්‍යානයට ඇතුළු වෙද්දී අපිට බලා ගන්න පුළුවන් විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි මෙහි තියෙන උමන් ජල පද්ධතියේ ආකෘතියක් අපිට බලා ගන්න සකස් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ හරහා කියන්නේ මේ සුද්‍ර ජල උද්‍යානය යටින් උමන් කියන්නේ භූගත ජල පද්ධතිය ගමන් කරන්නේ. ඔයාලට මේ භූගත ජල පද්ධතිය බලා ගන්න පුළුවන් වෙන විදිහේ එතන දැලක් දාපු කවුලුවකින් පහළ බලන්න පුළුවන්. එතනින් බොහොම පැහැදිලිව භූගත උමන් ජල පද්ධතිය බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් සීගිරියේ ඉහළ ප්‍රදේශවල ඉඳලා ගලාගෙන එන ජලය ක්‍රමානුකූලව කුඩා කොටස් වලට වෙන් කරලා මේවට කියනවා කුඩා ජල මාතිකා කියලා. මේ ජල මාතිකා හරහා ක්‍රමානුකූලව ජලය දිය අගල දක්වා බැහැර කිරීමේ කාර්යය මේ ජල උද්‍යානයේ තුල සිද්ධ වෙනවා. මේ අපි දකින සුද්‍ර ජල උද්‍යානයේ විවිධ ප්‍රමාණයේ තටාක නිර්මාණය කරලා තියෙනවා. ගැඹුරු ජලයේ විනෝද වෙන්න කැමති අයට ගැඹුරු ජල තටාක නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම නොගැඹුරු ජලයේ විනෝද වෙන්න එහෙම නැත්නම් නොගැඹුරු ජලයේ ක්‍රීඩා කරන්න කැමති අයට නොගැඹුරු ජල තටාක නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේ ජල තටාක වලට ජලය සපයන්න සහ ජලය බැහැර කරන්න විවිධ තාක්ෂණික ක්‍රමවේද භාවිතා කරලා තියෙනවා. ඉතින් මේ පිළිබඳව අවබෝධයක් ඇතුව බලන්න ඕනේ. එහෙම නැත්නම් මෙතන අපිට පේන්නේ නිකන් ගඩොල් ගොඩක් විතරයි. ක්‍රිස්තු වර්ෂ 5 වෙනි සියවසේ අපේ මුතුන් මිත්තන්ගේ දැනුම ඒ වගේම මේ නිර්මාණශීලීත්වය අගයන්න පුළුවන්කම තියෙන්නේ මේ දේවල් පිළිබඳව අවබෝධයක් ඇතුව මේ දිහා බැලුවොත් විතරයි. ඔයාලට පේනවා කුඩා කාමර වැනි කොටස් ගණනාවක් තියෙනවා. ඒ වගේම කුඩා වේදිකා වගේ
පුංචි ජල තටාක මේ පරිසරය නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ ජල තටාක තුල විවිධ විදිහේ මල් වර්ග වගා කරලා තියෙන්නේ නැති. ඒ වගේම ජලජ ජීවීන් මාළු වැනි විශේෂ ජලජ ජීවීන් මේ වගේ ජීවත් වෙන්න ඇති. ඉතින් අපිට මේ වගේ චිත්ත රූපයක් මවාගෙන මේ දිහා බැලුවොත් තමයි ඒ යුගයේ මෙතන තිබුණේ කොහොමද කියන එක අපේ හිතවල මැවෙන්නේ. සමහර වෙලාවට මේ තියෙන බිත්තිවල සිතුවම් ඇඳලා තියෙන්නේ නැති. ඒ සිතුවම් වල තියෙන ඡායාවන් මේ ජලයට වැටිලා පුදුමාකාර ලස්සනකට මේ පරිසරය දිස් වෙන්නේ නැති. මෙතනට පැමිණෙන රාජකීය අමුත්තන්ට විනෝදයක් ලබා දෙන්න, ඔවුන්ව පිනවන්න විවිධාකාර දේවල් මේ පරිශ්‍රය තුල ගොඩනගලා තියෙන බව තමයි මේ කියන සාධක හැම එකකින්ම පෙනී යන්නේ. ඉතින් සමහර තැන්වල ඔයාලට දැක් ගන්න පුළුවන් ජල බේසම් වැනි ගලින් නිර්මාණය කරපු ජල බේසම් වැනි දේවල් මේ පරිශ්‍රය තුල තියෙනවා. ඉතින් හොඳ අවධානයකින් බැලුවොත් මේ සුද්ධ ජල උද්‍යානයේ මේ වගේ විවිධ නිර්මාණ අපිට දැක ගන්න පුළුවන්. සීගිරිය බලන්න යන ගමනේ අපි තාම ඉන්නේ මුල් අදියරේ. තාම අපි බැලුවේ පළවෙනි අදියර විතරයි. මෙතනින් එහාට තව බොහෝ දේවල් තියෙනවා. මේ සුද්ධ ජල උද්‍යානය තියෙනවා කියලා කියන්නේ තව මීට වඩා විශාල ජල උද්‍යානයක් ඉදිරියේ තියෙන්න ඕනේ. ඒ වගේම ඔබ විශ්මය දනවන බොහෝ තැන්වලට ඔබ යන්නේ නැති බොහෝ තැන්වලට මම මේ සීගිරිය ඔයාලව මේ වීඩියෝ මාලාව තුලින් එක් කරගෙන යනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ මාලාව සීගිරිය පිළිබඳව අවධානයක් යොමු කරන හැමෝටම වැදගත් වෙයි කියලා. ඉතින් මම මේ මහන්සියලා කරන වීඩියෝ වලට වටිනාකමක් දෙන්න ඕන කියලා ඔයාලට හිතනවා නම් අනිවාර්යයෙන්ම ඒ ගැන කමෙන්ට් එකක් දාන්න. ඉතින් මට ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් දාන අදහස් හරිම වැදගත්. ඒ වගේම තව කෙනෙකුට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මම ඉස්සරහට දාන සීගිරිය පිළිබඳ වීඩියෝ බලන්න කැමති අයට අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට ලොකු විස්තරයක් සීගිරිය පිළිබඳව ලොකු අවබෝධයක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. තාම අපි ඉන්නේ සුද්ධ ජල උද්‍යානයේ. මෙතනින් එහා පැත්තේ තව විශාල ප්‍රාකාරයක් තියෙනවා. ඒකෙන් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා ඊළඟ වැඩසටහනේ අපි බලමු. Music so loud, not a sky in my cloud. Everything is so open and free. People like me move along to the beat. Is this real or am I in a dream? I'm taking some time to get away from you, to do all the things you never let me do. It's me that I always should have stayed true to. Nobody knows just what I'm going through.